අත් දෙක ගහ ගන්න බෑ, ඩිංගක් කර බැලන්ස් හදා ගන්න අමාරුයි. හරිනේ ගානට. හරිනේ. බලන්න ඉන්න. හරි හරි. හරිනේ. දැන් මේක අයින් කරා. මේ පැත්තේ බලන්න. අත ගන්න අත ගන්න. ටේප් ඒක අවුලක්. ගහන දෙයක් නෑ නේ. එහෙනම් ඒක පුස්සන්න. ඔක උඩින් මුකුත් තියන්නේ නැහැ. කසු මල්ලි ළඟ ඉන්න. නැත්තම් හානි වෙනවනේ. අරගේ අර කමාන්ඩ් එක වෙන එක එහෙම නෙමෙයි තියෙන එක. ඒක තමයි. දැන් අර තප්පර ගාන යන. ඔහොම ගහන්න එපා ඔක ඇයි මේ තැන් තැන් වල කොළ කැලි තියෙන වීඩියෝ ගහන්න එපා. දැන් මේ ඒව නෑ මං ඒකට කිව්වේ ඒව වීඩියෝ වල නෑ. නෑ එහෙම නෑ හරි පිරිසිදුව ගහන්න ඕන. නෑ, මේ නිකන්. ගහන්න හොඳ නෑ. ඔව් ඔව් ගැහුවට ගමන් දාන්න එපා හොඳේ. දාන්න. දැන් හරි. ගන්න එකේ දැන් උස්සන්න. ඊට පස්සේ අයන් එක කෝ? අල්ලන්න එපා. එහෙම. බබ්බා ඔය ටික ගන්න බෑ. කනු අයි මට අයම ගහන්න ඕනේ. දැන් දෙපා තුන් පාරක් ගහනවා අය. නෑ. එහෙම දෙන හයි වෙන එක මම නම් හිතන්නේ ඔය. වීඩියෝ එක බලන්න ඉන්න. අතන සෙටින් වෙනස් කරන්න මේ ටික විතරයි කනු එහෙම වෙලා තියෙන්නේ. බලන්න ස්ටිකර් එක මේ අනිත් ඒවා වෙලාද කියලා. අන්න ඒ පැත්ත ඇලවිලා නේ. ඒ ටික ගන්න එපා. ඩබල් කරලා ගහන්න එනවා. ඩබල් ගහන්න බෑ. අපි මතන ගාමන්ට් එක මේ මේ ප්‍රින්ට් අවුට් ගහන ඕනේ මේ ගහන ඕනේ. දෙපාරක් විතර ගහනවා එක දිගට. 70ක් තියෙනවද දැන් ඔබ තියන්න? නෑ. කාබන් කොලේ මේ කොළ තේ කොලේ නේ. දෙපාරක් ගහනවා බලමු. ඔව්. අවුල් නේ. අවුල් යන්නේ නැති වෙයි. නෑ නෑ එහෙම වෙන්නේ නෑ. මම දන්නේ නෑ ඔය ගැන අත්දැකීමක් නෑ. කරලා මොන බලන්න ඔව්. හරි ගිය නැතොත් ඉතින් ඊසි කරන්න. සෙට් වෙන්නේ නැතුවද? දැන් රත් වෙන්නේ නැතුව. ඒක තමයි. රත් වෙන ප්‍රමාණය හදන්න ඕනේ දැන් නෑ කණුව අතන. නෑ ඒක හදලා තියෙනවා. ඒක හදලා තියෙනවා. හදන්න නෑ. ඔක තියන්න පුතේ. ඔව් අල්ලන්න එපා. වතුර එහෙම ගෑවුනොත් ඇලවෙන්නේ නෑ ඔය. මේ වතුර ගෑවිලාද?.